ඉතින් මොකද වෙන්නේ යාළුවනේ? ඔන්න අද මං අරන් ආවා තව වීඩියෝ එකක් පෙත්තා ගේමින් YouTube channel එකට. ඉතින් අද අපි බලන්න යන්නේ අලුත් අප්ඩේට් එකේ තියෙන ගේම් ප්ලේ එකක්. අලුත් අප්ඩේට් එකේ අපිට ඇවිල්ලා තියෙන්නේ මොනවාද? වෙපන්ස්, තව ඇවිල්ලා තියෙනවා පෝටල් එකක්. ඒකෙන් මොකද්ද වෙන්නේ කියලා ඔයාලට පැහැදිලි කරලා දෙනවා අද මේ වීඩියෝ එකෙන්. ඉතින් අපි අද BR rank එකක් ගහමු. CS rank එකේ වෙනම එකක් මං එවන්නම්. තව මේකේ තියෙන අර ස්කිල්ස් නැත්තම් කලින් Naruto එකේ ඔයාලා හිටියානම් ඔයාලා දන්නවා ඇති මේකේ මේ අප්ඩේට් එකේ එක එක ස්කිල් තියෙනවා. ඒ ස්කිල් තියෙන වීඩියෝ එකක් තව වීඩියෝ එකකින් මං ඔයාලට ගෙනල්ලා. දැන් අපි BR එකට යන්. BR එකේ ලොබි එකේ මේ ලොබි එකේ තියෙන බග් එකක් මම ෂෝට් වීඩියෝ එකකින් දාලා තියෙනවා. ඔයාලා ගිහිල්ලා බලලා ඒකත් අදම කරලා බලන්න. උඩම ඇත්තේ ඒක ඔව් බග් එක කරලා බලන්න. සුපිරි බග් එකක් දැන් මම මේක කරන්නේ නෑ. මේකේ පීක් කියලා එකක් නෑ. ඇත්තම කිව්වොත් පීක් කියලා එකක් නෑ. මේකේ තියෙන්නේ හයි ස්කූල් කියලා. ඒ කියන්නේ පීක් එක වෙනස් කරලා මේ අප්ඩේට් එකෙන් හයි ස්කූල් කියලා එකක් තමයි දාලා තියෙන්නේ. ඔයාලට ඒ කියන්නේ මැප් එකේ බැස්සට පස්සේ සමහර තැන්වල තියෙනවා නිල් පාට තිත්ති. ඔයාලට පේනවා ඇති ඔය ලොබි ඕකේ තියෙනවා අර යටින් නිල් පාට නිකන් නිල් පාට ගින්දර වගේ එකක්. ඒකෙන් අපිට ඒ කියන්නේ නිකන් එක එක වෙපන් ඔය එක එක සමන් කරන ඒවා ඒවා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒකට මොකද්ද කියන්නේ මේ මොකද්ද යෝජ් තින්කයි කියලා අර ඔන්න ඔය වගේ නිල් පාට ගින්දර. ඕකේ තියෙන ඔය පැත්තේ මිටිය. ඒ මිටිය නම් සුපිරි මිටිය ඈ. පලන්න පුළුවන්. ඒකෙන් මං බුයිය එක්කුත් ගැහුවා ඒ මිටියෙන්. ඉතින් ඒ මිටිය අපිට අප්ඩේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මිටිය නිකන් අර MP5 farmers වගේ ඒ කියන්නේ එන ඩැමේජ්. ඒ ඔය මාත් එක්ක ෆයිට් එකට ආවේ අර අලුත් කෙලට. පේන්නේ නැති කෙනා. ළඟට ඉතින් හොඳටම පේනවා. පේන්නේ නෑ කිව්වට වැඩක් නෑ, ළඟට පේනවා. හොඳටම ඩැමේජ් කරන්න පුළුවන් මේ මිටියෙන්. ඉතින් ඒක අර අප්ඩේට් කරන තරමට ඩැමේජ් වැඩි, එච්චර දුර ගහන්න බෑ. ළඟ තමයි වැඩිපුර ගහන්න පුළුවන්, නිකන් සොටියක් වගේ. ඒ වුණාට මාර ඩැමේජ්. ඔයාලත් අදම ගිහිල්ලා try කරලා බලන්න. සමහරක් අයට තේරෙන්නේ නැතුව ඇති. ඔය යට තියෙන නිල් පාටකින් ගිහිල්ලා තමයි ගන්න පුළුවන්. ඔය ඉතින් දැන් ඒක මං ඔන්න තුනටම අප්ඩේට් කරා. ඉතින් ඔයාලටත් try කරලා බලන්න ගොඩක් ඩැමේජ්. ඒ වගේම මේ අප්ඩේට් එකේ මෙයාලා මහා මෝඩ වැඩක් කරලා තියෙනවා. දැන් මං වැඩිපුර ගහන්නේ සෝලෝ. සෝලෝ ගැහුවට වැඩක් නෑනේ. සෝලෝ එකෙත් රිවයිවල් පොයින්ට් එක. කාව රිවයිව් කරන්නද කියපන්කෝ. ගැරින් එකත් මහා පිස්සුවක් කෙල්ල තියෙන. ඔන්න දැන් උඩින් ආවා අර ෆෝට්‍රස් එක ඕපන් වුණයි කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු මොකද්ද මේ ෆෝට්‍රස් එක. ඔන්න ඉන්නවා. වැදුනා. දුර වැඩි, දුර වැඩි. සේෆ් එක ගන්න ඕන, පින් එකක් නෑ. පින් එක කහ පාටයි. ඔය තමයි ෆෝට්‍රස් එක උඩ ලකිමු. ඉතින් ඒ ෆෝට්‍රස් එකෙන් අපිට අස්සට යන්න පුළුවන්. ඒ ෆෝට්‍රස් එක අස්සට යන්න පුළුවන්. මේ තමයි ෆෝට්‍රස් එක. ඒ ෆෝට්‍රස් එක අස්සට යන්න පුළුවන්. අම්මෝ. හරි. ඒ ෆෝට්‍රස් එක ඇතුලේ පට්ට ආතල් සීන් එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට මේකේ කවුරු ඇතුළට ආවත් ෆයිට් කරන්න බෑ. කවුරු ඇතුළට ආවත් ඒ කියන්නේ අපිට ෆයිට් කරන්න බෑ එයත් එක්ක. පට්ට ආතල්. ඉතින් ඒකේ තියෙනවා එක එක ෆෝට්‍රස්. දැන් ඔකේ හයිස් අපි ආපු තැනට මෙතන ෂිප් යාඩ් තියෙනවා. අතන කේප් ටවුන් තියෙනවා. ඉතින් ඔය වගේ ඒකේ ෆෝට්‍රස් හතරක් තියෙනවා. ඒ ෆෝට්‍රස් හතරෙන් තැන් හතරකට එනවා. ඒ වගේම මේ ඔය ඔතන කියන්නේ නියොන් ටවුන් කියලා. ඒකේ නියොන් ටවුන් එකේ ඔන්න ඔය ඔතන තියෙන ඔය වතුර බින්දුව වගේ එකෙන් මැප් එකට වැස්ස වැටෙනවා. ඊට පස්සේ ඊටම එහා පැත්ත කෙලින් තියෙන නිකන් අර සකුරා මල් වගේ එකක්. ඒකෙන් අර නියොන් වැඩි වෙලා සකුරා මල් වැටෙනවා. පට්ට ලස්සනයි ඉතින්. ඉතින් අපි ෆෝට්‍රස් එක යූස් කරලා බලමු. අපි කේප් ටවුන් පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් ඔන්න කේප් ටවුන් එකට ගියාම කේප් ටවුන් එකෙන් එළියට එන්න පුළුවන්. ඔය වගේ තමයි අපේ ෆෝට්‍රස් එක යූස් කරන්නේ. ඉතින් මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නම්. ඔය නිල් පාට අර අනිත් ගින්දර වලින් තව තියෙනවා ඔය ජුජුත්සු මොනවද ඒවට කියන්නේ? බල වගයක් තියෙනවා. අන්න ඒ බල ඔය ඉතින් ඒකේ පැත්තේ තියෙනවා බල. අපි ඒ බල ඔක්කොම යූස් කරන විදිය තව වීඩියෝ එකකින් මං ඔයාලට ගෙනල්ලා දෙන්නම්. ඉතින් සෙට් වුණ හැමෝටම සුපිරිය. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරපන්, නැත්තම් නිකන් ඉඳපන්, අවුලක් නෑ ඉතින්. ප්‍රශ්නයක් නෑ. තියෙන බොත්තම නිකන් ඔබලා දාපන් ඉතින්. එහෙනම් ගොල්ලෝ අපි යනවා.